ආයුබෝවන් ෆුඩ් බයිෂි YouTube channel එකට වෙනද වගේම අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ පුඩින් රෙසිපි එකක්. ඉතින් මේ පුඩින් එක ටිකක් විශේෂ පුඩින් එකක්. මොකද මේක හදන්නේ අපි කවුරුත් දන්න කසකසායට භාවිතා කරලා. මේ පුඩින් එක අතුරුපසකට වගේම උදෑසන ආහාර වේලකට උනත් අපිට ලේසියෙන් හදාගන්න පුළුවන්. මේ කසකසායට වල ඉතා ගුණදායක පෝෂ්‍ය පදාර්ථයන් රාශියක් ගැබ් වෙලා තියෙනවා. ඒ නිසා මේ කසකසායට ආහාරයට ගැනීමෙන් අපිට ලබා ගන්න පුළුවන් වාසි බොහොමයක් තියෙනවා. ශරීරයේ බර පාලනය කරගන්න, බඩ අඩු කරගන්න, ශරීරයේ තියෙන උෂ්ණ ගතිය අඩු කරගන්න, ඒ වගේම මලබද්ධය සුව කරගන්න මේ වගේ බොහොමයක් වාසි රසක් මේ කසකසායට වල අන්තර්ගත වෙලා තියෙනවා. එහෙනම් දැන් අපි බලමු මේ ගුණ රාශියක් ගැබ් වෙලා තියෙන කසකසායට භාවිතා කරලා කොහොමද මේ පුඩින් එක හදන්නේ කියලා. මේ තියෙන්නේ අපිට මේ පුඩින් එක හදන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය. මම මේ ටික පහළ description box එකේ දාලා තියෙනවා. අපි මුලින්ම හදන්න යන්නේ basic basil seed පුඩින් එක. මේ කසකසායට ඉංග්‍රීසියෙන් හඳුන්වන නම තමයි basil seed කියලා කියන්නේ. මම පුඩින් එක හදාගන්න මේ වගේ ජා එකක් තමයි පාවිච්චි කරන්නේ. ජා එකක්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේක බෝල් එකකට උනත් හදාගන්න. මම දැන් මේ ජා එකට කසකසායට ටික කිරි ඒ වගේම මී පැණි ටිකත් එකතු කරගන්නවා. ඔයාලට මේ පුඩින් එකේ පැණි රස වැඩි කරගන්න ඕනේ නම් තව වැඩිපුර මී පැණි ටිකක් හරි සීනි ටිකක් උනත් මේකට එකතු කරගන්න පුළුවන්. දැන් මේ ටික ඔක්කොම හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මේ ජා එක පියනෙන් වහලා විනාඩි 5ක් විතර තියෙන දීලා ආයෙත් හැන්දෙන් හොඳට කවලම් කරගන්න ඕනේ. නැවතත් හොඳින් කවලම් කරගත්තට පස්සේ දැන් මේක ආයෙත් පියනෙන් වහලා අපි මේක ෆ්‍රිජ් එකේ තියාගන්නවා. මේක ෆ්‍රිජ් එකේ මුළු රැයක්ම හරි අවම වශයෙන් පැය 4ක් හරි තියන්න ඕනේ. දැන් මේ තියෙන්නේ පැය 4කට පස්සේ අපි දැන් මුලින්ම හදමු පපාය බැසිල් සීඩ් පුඩින් එක. පපාය බැසිල් සීඩ් පුඩින් එක හදාගන්න මම ගස් ලැබු බ්ලෙන්ඩ් කරලා අරගෙන තියෙනවා. අද මම පුඩින් එක හදාගන්නේ මේ වගේ ග්ලාස් එකකට. මේ තියෙන්නේ අපි පැය 4ක් ෆ්‍රිජ් එකේ තියලා ගනිපු අපේ බේසික් බැසිල් සීඩ් පුඩින් එක. දැන් ඔයාලට පේනවා ඇති මේකේ ගොඩක් උකු ටෙක්ස්චර් එකක් තමයි තියෙන්නේ. දැන් මම පුඩින් එක හදාගන්න මේ ග්ලාස් එකට බේසික් බැසිල් සීඩ් පුඩින් එකෙන් ලේයර් එකක් දාගන්නවා මුලින්ම. ඊට පස්සේ බ්ලෙන්ඩ් කරගත්ත ගස් ලැබු ලේයර් එකක් දාගන්නවා. ගස් ලැබුම වෙන්න ඕනේ නෑ. ඔයාලට මේකට කැමති පළතුරු වර්ගයක් යොදා ගන්න පුළුවන්. අඹ වුණත් මේකට ඔයාලට භාවිතා කරන්න පුළුවන්. දැන් මම නැවතත් මේකට දාගන්නවා බේසික් බැසිල් සීඩ් පුඩින් එකෙන් ලේයර් එකක්. ඊට පස්සේ අන්තිමට මම ආයෙත් මේකට ගස් ලැබු ලේයර් එකක් දාගන්නවා. මේ විදියටම වෙන්න ඕනි කියලා නෑ. මේක ඔයාලට කැමති විදියට ඔයාලට ලස්සනයි කියලා හිතන විදියකට මේ ලේයර්ස් ටික දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදියට ගස් ලැබු කියුබ්ස් ටිකක් තියලා ඒ වගේම දෙහි පෙත්තක් තියලා මේක ගානිෂ් කරගන්නවා. දැන් අපි හදමු චොකලට් බැසිල් සීඩ් පුඩින් එක.
චොක්ලට් බැසිල් සීඩ් පුඩින් එකට අවශ්‍ය චොක්ලට් ලේයර් එක හදාගන්න තමා දැන් මම මේ මුලින්ම හදන්නේ. ඒකට මම මේ ග්ලාස් එකට බේසික් බැසිල් සීඩ් පුඩින් එකෙන් මේ සැඳි 8ක් විතර දාගන්නවා. චොක්ලට් ලේයර් එක ටිකක් පැණි රස වෙන්න ඕන නිසා මම තවත් මී පැණි මේස හැන්දක් මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ චොක්ලට් පවුඩර් මේස හැන්දකුත් මේකට එකතු කරලා මේ ටික ඔක්කොම හොඳට කවලම් කරගන්නවා. දැන් මම පුඩින් එක හදාගන්න ග්ලාස් එක අරගෙන මේ ග්ලාස් එකේ වටේට මම මේ විදිහට කපාගත්ත බනානා ස්ලයිසස් ටිකක් තියාගන්නවා. ඔයාලට මේ පුඩින් එකේ බනානා ෆ්ලේවර් එක ටිකක් වැඩිපුර ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් ස්මෑෂ් කරගත්ත බනානා ටිකකුත් අර චොක්ලට් ලේයර් එකට එකතු කරලා කවලම් කරලා ගන්න. දැන් මම හදාගත්ත චොක්ලට් ලේයර් එක මේ විදිහට මේ ග්ලාස් එකට පුරව ගන්නවා. ඊට පස්සේ මම ඒ චොක්ලට් ලේයර් එක උඩින් බේසික් බැසිල් සීඩ් පුඩින් එකෙන් ලේයර් එකක් දාගන්නවා. දැන් මම මේ පුඩින් එක ගානිෂ් කරගන්නවා ග්‍රේට් කරගත්ත චොක්ලට් පීසස්, බනානා ස්ලයිසස් එහෙම තියලා. ගුණ පිරුණු කසකසායට භාවිතා කරලා මේ විදියට අපිට පුඩින් එකක් ඉතාමත් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් රසවත් වීඩියෝස් ඔයාලා මගේ channel එකෙන් බලන්න කැමති නම් මතක ඇතිව මගේ channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවොත් එක්ක share කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් මේකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝ එක බලන්න එකතු වුණ ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් වෙනස් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.